ඇය විශ්වවිද්‍යාලයෙන් එහෙම වෙලා ගෙදර එනකොට අල්ලගෙන දූෂණය කරලා මරනවා. ටික වෙලාවකින් පත්තර කන්තෝරුවක වැඩ කරපු ඇගේ අක්කා එනකොට ඇයත් දූෂණය කරලා මරනවා. ගෙදර හිටපු ආච්චි සීයයි දෙන්නම ආච්චි දූෂණය කරලා සීයයි කෙල්ල කපලා මරනවා. වැඩ ඇරිලා එන අම්මයි තාත්තයි දෙන්න අම්මා දූෂණය කරලා මරනවා. තාත්තගෙත් කෙල්ල කපලා මරනවා. 6 දෙනෙක් එක තැන මරනවා. කළුතර ප්‍රදේශයෙන් ඇවිල්ලා තමයි මේ පදිංචි වෙලා තියෙන්නේ. ඇයි මේක කරන්නේ? ඒ ගමේ හිටපු කණ්ඩායමක්, හොරා කරපු කණ්ඩායමක් මේ ෆැමිලි එක හිටපු වත්තේ අරපු හන්දා. මේගොල්ලන්ට බයයි දූලව දෙන්නෙක් ඉන්නේ. පොලිසියෙන් ඇවිල්ලා මේගොල්ලන්ගෙන් ප්‍රශ්න කරන්නේ. මේගොල්ලෝ කිව්වා අපි නෙමෙයි අහවලා කියලා. ආන් ඒකට පලි ගන්න තමයි අර මැරුවේ. පස්සේ විශේෂ අධිකරණයක් මගින් නඩු ඇහුවා. මේගොල්ලන්ගේ ගර්භාෂවල තිබිච්ච ජෛව සාක්ෂි අරගෙන බැලුවා මේගොල්ලෝ තමයි ඝාතක. අල්ලගෙන මරණීය දණ්ඩනය නියම කරලා තියෙනවා. අනවර්ථ නාමයේ උරුගුවාය පිරිසට මරණීය දඬ සමූහ දූෂණයක් කියලා ඔප්පු කරගත්තා. DNA.